अरे भाई हेमोग्राम पेपर Jadi baik hari yang bodoh itu budaya sekarang pada kamu paper yang mau mana sudah karena itu udah jadi lupus nih harus meeting paper itu meeting apa saja nih karena nanti ada tadi mau berak tarang kepala ada mulai indra nih tarang kepala ada mulai indra mau ngerti ini bodoh sudah mata karena kena serah hati anak tapi sudah pada mana paper itu kerap nih misalnya partai ini mereka kalau itu udah megi berbeda, mama alu ke farma deh berusaha nengak karena, right? Then minat ya dengan kata karena. Minat dengan kata karena, then adik sekolah nengak karena. Tiene que atender. Nah, dan mungkin wanita yang kisah dia ini, misal dia berdiri oke tahu dia kuas berapa kira dengan itu udah kisah dia lama yang kini pada nengkar di sekolah tiba na, mewedi dengan ikan eh, itu udah mau apa dengan orang itu. Hari, udah baru ini tiennya belab, upperima vidya itu perwujudan dekat loh. Hari itu, emi kerak kerak ini lah, kalian asli kalau hari ini nih, hari itu, orang itu yang, me sekolah, nanti hinda, samar lah orang sekolah, me sekolah, orang hari online kerak kerak, ya online kerana nih guru orang itu time mereka tiennya dia, kalau kalapan ager nih kerak nih, raya dia, ipa andar dia, iya mana dia ni. Madam panti me ya udah bela dah anda hadalat, nah me berada makan makan dalam me sekolah baru dah nak kita, tu kita baru udah baru berada kerja dah ikut, udah baru we, mampu hari panti ag dah mud enda bulu anda, makian mati hita beri we, pada ada, prahaspati inda, syukur ada usul lagi, sekolah tiang tu, online kerana apa? Hari online sekolah kerana kat dia kerja anda pasu hari kau ini hari balan dekat awal dah pergi pergi mana? Kau dah ni tu deh. Dah mudah baru ni. Dah mungkin bahamara ke diurai ni. Bahamara ke diurai ni. Ini pas se agan. Bahamara ke di mungkin diurai di. Pada tu deh.
අඩුම ගානේ හය ආමාරටවත් වැඩ පටන් ගන්න අපි තුමු හත කියලා හතේ ඉඳලා නව වෙනකල් මොන හරි වැඩක් දා ගන්න වැඩක් දා ගන්න කියන්නේ මොන හරි පාඩමක් විද්‍යාව පාඩමක් 10 වසරේ පළවෙනි පාඩම හරි ගමන්න කියලා පාඩමක් ලියනවා කියලා ටයිම් ටේබල් එක හදා ගන්න හතේ ඉඳන් නව වෙනකම් හරි ඊට පස්සේ 9 හමාරේ ඉඳලා 11 හමාරේ නිකන් මැදි පොඩි ඉන්ටර්වල් එකක් කරා පැය භාගෙ ඉදර 9 හමාරේ ඉඳලා 11 හමාරේ නිකන් ඊට පස්සේ 12 ඉඳලා 2 වෙනකල් වගේ පැය 6ක්වත් අඩුම ගානේ එක දිගට දැන් වැඩ කරන්න තව වැඩක් දාගන්න ඒකට උදේ දැන් හදන්න මේක ඉවරලා. උතර මෙතන පැය 2යි. ඔයා 2 වෙද්දි තව පැය 6ක් වැඩ කරලා පැය 8යි. හවස වරුවේ පන්ති තිබ්බොත් පැය 4ක් විතර ඔයා පැය 12ක් විතර වැඩ කරලා. හරි දෙකෙන් පස්සේ පැය 4ක් විතර පන්ති තිබ්බොත් නේ පන්ති 2ක්වත් තිබ්බොත් පැය 12ක් වාඩි වැඩ වෙලා. ඊට පස්සේ රැඩත් පුළුවන් නම් තව පැය 2ක් වතර යන මේ ඉඳලා 11 වෙනකම්වත් වැඩ කරලා නිදා ගන්න. ඒතර පැය 14ක් විතර වැඩ කරලා. දොරේ කියන්නේ තාමද ප්‍රවණතාවය. හරි. ඒක කරන්න පුළුවන් වැඩක්. බැරි එකක් නෙවෙයි. කරන්න පුළුවන්. ඔයා ගෙදරදී දැන් මොහේ කැරකැර ඉන්නවට වඩා මේ පැය දෙකෙන් දෙකට පැය දෙකෙන් දෙකට මොනාරි පුතේ වැඩ ටිකක් දාගත්තා නම් මම මේක කරනවා මේ වෙලාවේ මේක කරනවා මේ වෙලාවේ කියලා. ඒව ටික කර කර යතයි කිව්වට. මේක ඉවරයි දැන් ඊගාවට මේක කරන්න දෙන්නේ. එහෙම කියලා නේ. අතරමැදි පොඩි පොඩි බෑ බා ගෙදර පොඩි ඉන්ඩෝල්ලා කරගෙන සින්දුවක් අහලා තේ එකක් බීලා නේ. කරවන කාල නානවන කියලා නාල එබාගින් විතර උන් දැක් කරගත්තා කියන්නේ. ඒතර එහෙම පොඩි plan එකකට ගියොත් මේ කාලේ නාස්ති කරගන්න නැතුව මේ කාලේ උපරිම ප්‍රයෝජනයක් ගන්න පුළුවන්. හරි. දැන් මට හෙටනම් දෙවිඳලා පන්ති මම තාලා තිනවා මගේ කරගන්න බැරි වෙච්ච පන්ති වගේ. බදාදා අපිට උදේ පන්තියක් කරන්න පුළුවන් වෙයි. හරි. බදාදා කොහොමද අපි තියරි පන්ති තියෙනවනේ. තියරි පන්තිය ටිකක් අපි එමුත් එළිවෙලා පටන් අරගෙන ටිකක් වැඩි වෙලාවක් කරලා හෙට ඒ තියරි පන්තියේ අනිත් පාඩම ඉවර කරමු. හරි. අනිත් පාඩම ඉවර කරමු. ඊට පස්සේ 8 වෙනි පාඩමත් මේ සතියේ මොන ඉවර කරලා දාමු. ලබන සතිය අපිට පුළුවන් ඒක පද්ධති පාඩම් පටන් ගන්න ලබන සතියේ. එහෙනම් වැඩ ටික මොන හරි දාමු. හරි. මම බැලු දෙවරු දිගටම පන්ති ටිකක් දැම්මම නම් ඔයාට ඒකේ ප්‍රයෝජනයක් ගන්න පුළුවන් වෙයි. හරි. එහෙම එකක් තමයි මම කල්පනා කරන්නේ. බලමු මගේ දැන් ඔය තියෙන පන්ති ටිකක් කල්පනා කරන්නේ කරලා පොඩ්ඩක් ඒකේ මේ ටයිම් වෙනස් කරලා පන්තියක් කරන්න. මං හිතන්නේ ඔයාට 8 වෙනිදා පස්සේ 11 වෙනිදා තියෙනවා. අද 4 වෙනිදානේ. තව සතියකින් එනවා 11 30 කෝල පටන් ගන්නවා කියලා. තෙල් නැවක් එනවා කියලා දෙන්නේ 22 ද කොහෙදනේ. ඒ නිසානේ එහෙම දාගත්තොත් අපිට දිගටම කරගෙන ගියොත් පද්ධති පාඩමත් ඉක්මන ඉවර කරගන්න පුළුවන් වෙනවා. පද්ධති පාඩමත් ඉක්මන ඉවර කරගන්න පුළුවන් වෙනවා. පැහැදිලිනේ? එතකොට ඒක එහෙම කරගන්න පුළුවන් වුණොත් අපිට වාසි. හරි. 10 වසරකටත් එහෙම මොනාරි වැඩක් කරනවා. එතකොට 10 වසරේ පන්තිරත් උදේ වරු දාලි වලනේ. ඔයාලට එන්න පුළුවන් වෙයි ඒකටත්. හරි. එතකොට එම නැතුනොත් මම වෙනම අලුත් පාඩමක් පටන් අරගෙන කරන් කරන් යනවා සතියේ දවස් 3ක් විතර. හරි. බලමු මොනවාරි මම ඒකට වැඩසටහනක් හදලා මම ඒ වාඩ අද කියන්න. ඒ නිසා මම ආයෙමත් කියනවා කාලේ නාස්ති කරගන්න නැතුව කාලයෙන් උපරිම ප්‍රයෝජනයක් ගන්න විදිහට ඔයා වැඩසටහනක් සැලසුම් කරගෙන කරන්න ඕනේ උදේ වරුවේ කාලේ නම් නාස්ති කරන්නම එපා. අපරාධයක් වෙන්නේ මොනොත් එහෙම. ඒ නිසා මේ තියෙන කාලේ පුතේ උපරිම ප්‍රයෝජන ගත්තොත් මේ මේ බෞද්ධ දවස් ටිකේ නිවාඩු ඉවර වෙද්දි ඔයාට හොඳ මට්ටමකට එන්න පුළුවන්. පරණ දේවල් ටික ඔක්කොම මතක් කරගෙන ඒව බලාගෙන නේ හොඳ හොඳ දැනුම් මට්ටමකට එන්න පුළුවන්. හරි. එදවන් දැන් මම කිව්වේ අනිත් විෂයන් ටික බැලන්ස් වෙන්න ඕන තමයි. මම කියන්නේ විද්‍යාව කරන්න කියලා නෙමෙයි මම කියන්නේ. හරිද? මම කිව්වේ මේ උදේ 9 වුණේ 7 9 9 හමාරේ 11 හමාරේ 12 2 කියන්නේ විද්‍යාව පාඩම් කරන්න කියලා නෙමෙයි. මේ විෂයන් ඔක්කොම ටික ඒ තැන් වලට දාන්න ඕනේ. අද අද ඔයා විෂයන් තුනක් බැලුවොත් මොන හරි පැය දෙක හෙට ඊට වඩා වෙනස් විෂයන් තුනක් බලන්න ඕනේ. කොහොමත් එකම දාගත්තොත් වැඩේ බෝරින් වෙනවා එපා වෙනවා ඒක. හරි. හරි. ඊට පස්සේ පුතේ එහෙම විෂයන් ඔක්කොම අහු වෙන විදිහට පොඩි ටයිම් ටේබල් එකක් හදලා ඒකට තමයි ඔයා දුවන්න ඕනේ. ඒකෙදි ඔයාට සක්සස් වෙන්න පුළුවන්. හැම එකක්ම බැලන්ස් කරගෙන නේ. යොත් ඔයාට මේ නිවාඩු ඉවර වෙද්දී ඔයාට මේ දැන් ඉන්න මට්ටමට වඩා යම් තරමකට දියුණු වෙන්න පුළුවන්. හරි.
නැදිනේ උදේ මං මුලින්ම මතක් කරේ එක නැත්තම් ඔයාලා මේ උදේ දැන් මේ පන්ති ඉවර වෙලා එක්කෝ නිදා ගන්නවා එහෙම නැත්නම් චර කියනවා හෙට මෙහෙට ගෙදර කුස්සියට යනවා සාල් දෙනවා ටීවී එක දානවා ෆෝන් එක බලනවා කොහොමෝම දවස් 12 එක වෙනවා දන්නේ මට කිසිම වැඩක් වෙලා නැහැ පරාදයක් ඒක නම් වෙන්න දෙන්න එපා මං ආයෙමත් ආයෙමත් කියන්නේ කාලය නම් නාස්ති වෙන්න දෙන්න එපා හරි පොඩ්ඩක් මොටිවේට් වෙන්න ඔය මොන ප්‍රශ්න තිබුණත් ඔයාට විභාග ලියන්න වෙනවා ඒ විභාග ලියන්න පුළුවන් විදිහට විභාග ලියන දවස වෙද්දී ඔයාට මේ සබ්ජෙක්ට් එක පුළුවන් වෙලා ඕන තරම් ප්‍රශ්නයක් ආවම උත්තර දෙන්න පුළුවන් මට්ටමට ඔයා දිනු වෙන්න ඕනේ ඒක ඉබේ හම්බෙන එකක් නෙමෙයි ඒක ඔයා මහන්සි වෙලා කරගන්න ඕන වැඩක් නේද මම මගේ පැත්තෙන් දෙන්න ඕන සපෝට් එක අමතර වැඩ ප්‍රමාණය හෙට කරන්න බැරි වෙයි බදාදා ඉඳලා පටන් ගන්නවා හරි හෙට කරන්න බැරි වෙයි බදාදා ඉඳලා පටන් ගන්නවා හරිද ඉනිසා ඒකට ලෑස්ති වෙලා ඉන්න ඕන හරිද හරි අපි යනවා පළවෙනි එකට මේක අහලා තිනවා මේ මේ තරංග සම්බන්ධවනේ අපි තරංග මේ ළඟදි කරේ තරංග අපි ළඟදි කරේ තරංගයක් යන කුමක්ද කියලා අහලා තිනවා යාන්ත්‍රික තරංගයක් මොනවාද කියලා අහලා තිනවා විද්‍යුත් චුම්බක තරංගයක් මොනවාද කියලා අහලා තිනවා යාන්ත්‍රික තරංග වල ලක්ෂණ තුනක් අහලා තිනවා තීරයක් තරංගයක් අනු කුමක්ද කියලා අහලා තිනවා දොර ඔය ඔක්කොම වෙන්න මම පොඩ්ඩක් ඔයාලට මේ තීර කොටස් ටික මතක් කරගෙන නේ ඊට පස්සේ අපි ප්‍රශ්න වලට උත්තර දෙමු තරංගයක් කියලා කියන්නේ පුතේ යම්කිසි මාධ්‍යයක් තුලින් හරි අවකාශය තුලින් හරි ගමන් කරන රිද්මයානුකූල කැළඹීමක් යම්කිසි මාධ්‍යයක් තුලින් හරි අවකාශය තුලින් හරි ගමන් කරන රිද්මයානුකූල කැළඹීමකට අපි කියනවා රිද්මයානුකූල කැළඹීමකට අපි කියනවා තරංගයක් කියලා. එතකොට මේ තරංග ගමන් කිරීම සඳහා මාධ්‍යයක් අවශ්‍ය වෙනවා නම් අපි ඒවට යාන්ත්‍රික තරංග කියනවා. තරංග සම්ප්‍රේෂණය වෙන්න මාධ්‍යයක් අවශ්‍ය නැත්නම් අපි ඔය විද්‍යුත් චුම්බක තරංග කියනවා. හරි නේ. මාධ්‍යයක් අවශ්‍යයි නම් නේ තරංග සම්ප්‍රේෂණය වෙන්න ද්‍රව්‍යමය මාධ්‍යයක් ඕන නම් අපි ඒවට කියනවා යාන්ත්‍රික තරංග කියලා. යාන්ත්‍රික තරංග කියලා කියනවා. හරිද මුදේ? මාධ්‍යයක් අවශ්‍ය නැත්නම් මාධ්‍යයක් අවශ්‍ය නැත්නම් අපි ඒවට කියනවා විද්‍යුත් චුම්බක තරංග කියලා. මාධ්‍යයක් අවශ්‍ය නැත්නම් අපි ඒවට කියනවා විද්‍යුත් චුම්බක තරංග කියලා. ඊට පස්සේ පුතේ දැන් යාන්ත්‍රික තරංග ගත්තාම පුතේ යාන්ත්‍රික තරංග ගත්තාම ඒගොල්ලෝගේ ලක්ෂණ විදියට පුතේ මේ යාන්ත්‍රික තරංග නම් ඒගොල්ලන්ට සම්ප්‍රේෂණය වෙන්න ද්‍රව්‍යමය මාධ්‍යයක් තියෙන්න ඕනේ. රයිට් ද්‍රව්‍යමය මාධ්‍යයක් තියෙන්න ඕනේ. ඊට පස්සේ මේ මාධ්‍ය අංශු යම් තරමකට ප්‍රත්‍යස්ත වෙන්න ඕනේ. නේ මාධ්‍ය අංශු යම් තරමකට ප්‍රත්‍යස්ත වෙන්න ඕනේ. රයිට්. ඊට පස්සේ මුදෙන්න ඕනේ. මේ මාධ්‍ය තුලින් මේ මේ තරංගය ගමන් කිරීමේදී පුතේ මාධ්‍ය අංශු ගමන් කිරීමක් සිද්ධ වෙන්නේ නැහැ. මේ මාධ්‍ය අංශු වල චලන මගින් තරංගය ඔස්සේ ශක්තිය සම්ප්‍රේෂණය වීමේ ක්‍රියාවලියක් විතරයි වෙන්නේ. තරංගයේ ඔස්සේ ශක්තිය සම්ප්‍රේෂණය වීමේ ක්‍රියාවලියක් විතරයි සිද්ධ වෙන්නේ. ඒතොර තරංගයක් කියලා කියන්නේ ශක්තිය එක තැනක ඉඳලා තව තැනකට සම්ප්‍රේෂණය කරන ක්‍රියාවලියක් විතරම දුන්නන්නත් පුළුවන් එහෙම බලද්දී. පැහැදිලි පුතේ? රයිට්. එතකොට තීරයක් තරංග සහ විද්‍යුත් චුම්බක තරංග විදියට පුතේ මේ යාන්ත්‍රික තරංග නැවත කොටස් දෙකකට බෙදෙනවා. යාන්ත්‍රික තරංග නැවත කොටස් දෙකකට බෙදෙනවා. එකක් තමයි තීරයක් තරංග දෙක තමයි මොකද්ද අන්වයාම තරංග හරි තීරයක් තරංග කියන්නේ තරංගයේ සම්ප්‍රේෂණය වන දිශාවට ලම්බකව තමයි මාධ්‍ය අංශු කම්පණය වෙන්නේ අන්වයාම තරංග කියන්නේ තරංගයේ සම්ප්‍රේෂණය වන දිශාවට සමාන්තරවයි මාධ්‍ය අංශු කම්පණය වෙන්නේ මෙන්න මේ මාධ්‍ය අංශු කම්පණය වීමේ ස්වභාවය ලම්බකවද සමාන්තරවද කියන එක මත පදනම් වෙලා පුතේ යාන්ත්‍රික තරංග නැවත කොටස් දෙකකට බෙදෙනවා එකක් තමයි විද්‍යුත් චුම්බක තරංග sorry අනිත් එකක් තමයි තීරයක් තරංග අනිත් එක තමයි අන්වායාම තරංග පැහැදිලිද right අපි ඒකෙන් උත්තර ලියාගෙන යමු ඉස්සරහට පළවෙනි එක තරංගයක් යනු කුමක්ද ලියාගන්න මෙහෙම
තරංගයක් කියන කුමක්ද පළවෙනිගේ උත්තර ලියලා දිනන බලන්න මාධ්‍යක් තුලින් හෝ අවකාශය තුලින් මාධ්‍යක් තුලින් හෝ අවකාශය තුලින් මාධ්‍යක් තුලින් හෝ අවකාශය තුලින් ගමන් කරනු ලබන මාධ්‍යක් තුලින් හෝ අවකාශය තුලින් ගමන් කරනු ලබන රිද්මයානුකූල කැළඹීමක් රිද්මයානුකූල කැළඹීමක් තරංගයක් ලෙස හැඳින්වේ තරංගයක් ලෙස හැඳින්වේ තරංගයක් ලෙස හැඳින්වේ අංශුමය මාධ්‍යයක් එහෙම නැත්නම් ද්‍රව්‍යමය මාධ්‍යයක් අවශ්‍ය වෙනවා නම් අන්නේ තරංග වලට අපි කියනවා මොනවා කියලාද යාන්ත්‍රික තරංග කියලා. මෙහෙම ලියා ගන්න. තරංගයක් සම්ප්‍රේෂණය වීම සඳහා තරංගයක් සම්ප්‍රේෂණය වීම සඳහා ද්‍රව්‍යමය මාධ්‍යයක් අත්‍යවශ්‍ය වන ද්‍රව්‍යමය මාධ්‍යයක් අත්‍යවශ්‍ය වන ද්‍රව්‍යමය මාධ්‍යයක් අත්‍යවශ්‍ය වන තරංග ද්‍රව්‍යමය මාධ්‍යයක් අත්‍යවශ්‍ය වන තරංග යාන්ත්‍රික තරංග ලෙස හැඳින්වේ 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 රයිට් තුන්වෙනි ප්‍රශ්න පොතේ තුන විද්‍යුත් චුම්බක තරංග කියන්නේ මොනවද කියලා අහලා තියෙනවා දැන් විද්‍යුත් චුම්බක තරංග වලට හොඳම උදාහරණ තමයි ආලෝක තරංග වගේ දේවල් හරිද පොතේ එතකොට මේවට සම්ප්‍රේෂණය වීම සඳහා මාධ්‍යයක් අත්‍යවශ්‍ය නැහැ. මාධ්‍යයක් තිබුණත් ඒ මාධ්‍ය ඔස්සේ සම්ප්‍රේෂණය වෙන්නත් පුළුවන්.
ඒ සඳහා යාවේ ඒ වෙලාවේදී මාධ්‍යයක් තියෙන අවස්ථාවකදී නම් මේ සම්ප්‍රේෂණ ක්‍රියාවලිය සඳහා මාධ්‍ය අංශු සහභාගී කරවගන්නේ නැහැ. මාධ්‍ය අංශු සහභාගී කරවගන්නේ නැහැ. පැහැදිලිද? රයිට් මෙහෙම ලියමු අපි. මෙහෙම ලියමු. මෙලියමු. තරංග සම්ප්‍රේෂණය වීම සඳහා තරංග සම්ප්‍රේෂණය වීම සඳහා තරංග සම්ප්‍රේෂණය වීම සඳහා ද්‍රව්‍යමය මාධ්‍යයක් අවශ්‍ය නොවන තරංග ද්‍රව්‍යමය මාධ්‍යයක් අවශ්‍ය නොවන තරංග විද්‍යුත් චුම්බක තරංග ලෙස විද්‍යුත් චුම්බක තරංග ලෙස විද්‍යුත් චුම්බක තරංග ලෙස හැඳින්වේ විද්‍යුත් චුම්බක තරංග ලෙස හැඳින්වේ එම තරංග මාධ්‍යයක් තුළින් වුවද මාධ්‍යයක් තුළින් වුවද සම්ප්‍රේෂණය විය හැක. නමුත් එහිදී මාධ්‍ය අංශු සහභාගීකරණ නොගනී අදද මාධ්‍යයන් සහභාගී කරන ගැනේ හරි ඊගාවට හතරවෙනි එක යාන්ත්‍රික තරංග වල ලක්ෂණ මොකදේ? දැන් යාන්ත්‍රික තරංග කියන්නේ මේ සම්ප්‍රේෂණය වීම සඳහා පුතේ මාධ්‍යයක් අවශ්‍ය වෙන තරංග නේ. එතකොට අපි කියන්න ඕනේ මේ තරංග සම්ප්‍රේෂණය වීම සඳහා අනිවාර්යයෙන්ම ඝන, ද්‍රව හෝ වායුමය මාධ්‍යයක් තියෙන්න ඕනේ. ඊට පස්සේ ඒ මාධ්‍ය අංශු යම් ධර්මකට ප්‍රත්‍යස්ත වෙන්න ඕන. හරි. ඊට පස්සේ උදේ තරංගයේ සම්ප්‍රේෂණය වීමේදී මාධ්‍ය අංශු සම්ප්‍රේෂණය වීමක් සිද්ධ වෙන්නේ නැහැ. මාධ්‍ය අංශු ගමන් කරන්නේ නැහැ. මාධ්‍ය අංශු වල කම්පන චලිත ඔස්සේ
සත්‍ය සම්ප්‍රේෂණය වීමක් සිද්ධ වෙනවා. අනිවාර්ය ලක්ෂණ ටිකක් මේකද කියන්නේ උදාර උපදේ තරංගයක් කියලා කියන්නේම සත්‍ය සම්ප්‍රේෂණය කරන ක්‍රියාවලියකට ඒ ක්‍රියාවලියේදී මාධ්‍යයේ අංශු සහභාගී වුණාට මාධ්‍යයේ අංශු සම්ප්‍රේෂණයක් එයා ඉන්න තැන ඉඳලා ඉස්සරහාට ගමන් කිරීමක් සිද්ධ වෙන්නේ නැහැ. අන්න ඒක හොඳට මම තියාගත්ත යුතු කාරණාවක්. රයිට්. උදාර උපදේ අපිට ඉදා හැකි හතර වෙනි එකද? හතර වෙනි උත්තර. මොනවාද? තරංග සම්ප්‍රේෂණය වීම සඳහා හරි තරංග සම්ප්‍රේෂණය වීම සඳහා ද්‍රව්‍යමය මාධ්‍ය ද්‍රව්‍යමය මාධ්‍ය අවශ්‍ය වේ. ද්‍රව්‍යමය මාධ්‍ය අවශ්‍ය වේ. ද්‍රව්‍යමය මාධ්‍ය අවශ්‍ය වේ. තරංග සම්ප්‍රේෂණය වීම සඳහා ද්‍රව්‍යමය මාධ්‍යයක් අවශ්‍ය වේ. ද්‍රව්‍යමය මාධ්‍යයක් අවශ්‍ය වේ. ඊගාවට ඊගාවට එම මාධ්‍ය අංශු යම් කර්මකට යම් ධර්මකට ප්‍රත්‍යස්ත විය යුතුය යම් ධර්මකට ප්‍රත්‍යස්ත විය යුතුය. හරි. හතරෙන් කරන්න පේපර් එකේ. හරි. යම් ධර්මකට ප්‍රත්‍යස්ත විය යුතුය. හතරෙන් පස්සේ කරන්නේ යාති තරංග ලක්ෂණ. ඊගාට උදේ තරංගය සම්ප්‍රේෂණය වීමේදී තරංගයේ සම්ප්‍රේෂණය වීමේදී මාධ්‍යයේ අංශු සම්ප්‍රේෂණයක් සිදු නොවේ. මාධ්‍යයේ අංශු සම්ප්‍රේෂණයක් සිදු නොවේ. මාධ්‍යයේ අංශු සම්ප්‍රේෂණයක් සිදු නොවේ. මාධ්‍ය අංශු වල කම්පන ඔස්සේ
माध्य अंश वाले कंपन उससे एक स्थान एक सिट अनेक स्थान एट शक्ति संप्रेषण वीम पमना सिद्वे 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 अरे एक स्थान एक से तौर स्थान एक अरे शक्ति संप्रेषण वीम पमना सिद्वे शक्ति संप्रेषण वीम पमना सिद्वे अरे एक स्थान एक से तौर स्थान एक अरे शक्ति संप्रेषण वीम पमना सिद्वे राइट अर्थाते अभी नमन वाह पश्चिम ये कर तीर्य तरंग या क्या लोग कुमार को देखने वाले होंगे पश्चिम ये कर तीर्य तरंग या क्या लोग कुमार को देखने वाले होंगे तीर्य तरंग या क्या लोग यहाँ ने दें माध्य आंशु में मध्य वाले और जब भी माध्य आंशु अर्थ माध्य आंशु कंपनी में ने यह लग पाल मैं आमिर दली दला මේ විහිදීමට එනවා හරි ඊට පස්සේ උදේ ඒ විහිදීමේ ඉඳලා නේ ඒ විහිදීමේ ඉඳලා ආපහු එයාගේ මුල් විහිදීමට එනවා මුල් විහිදීමේ ඉඳලා උදේ අනෙක් පැත්තට යනවා හරි ආයමත් මුල් විහිදීමට එනවා ආයමත් මුල් විහිදීමට එනවා right එතන මේ අංශු දෝලණය වෙන්නේ ඉහළ පහළ තරංගයේ සාපේක්ෂණය වෙන්නේ බුදේ ඒකට ලම්බකව හරි තරංගයේ සාපේක්ෂණය වෙන්නේ ඒකට ලම්බකව අංශු දෝලණය වෙන්නේ මෙන්න මෙහෙම අංශු දෝලණය වෙන්නේ ඉහළ පහළ හරි තරංගයේ සාපේක්ෂණය වෙන්නේ ලම්බක දිශාවක් ඔස්සේ එතකොට මේ දෙන්නේ තරංගය සම්ප්‍රේෂණය වන දිශාව තරංගයේ සම්ප්‍රේෂණය වන දිශාව මේ දෙන්නේ මාධ්‍යයේ අංශු කම්පණය වන දිශාව මාධ්‍ය අංශු කම්පණය වන දිශාව ତେଣୁ මාධ්‍ය අංශු කම්පණය වන දිශාවට ලම්බක දිශාවකට තරංගයේ සම්ප්‍රේෂණය වෙනවා නම් නැත්නම් ඒ තරංගය ඔස්සේ ශක්තිය ගමන් කරනවා නම් බුදේ අපි ඒ වගේ තරංග වලට කියනවා මොනවද තීර්යක් තරංග කියලා මෙහෙම කියනවා අපි මොනවද තීර්යක් තරංග කියලා පැහැදිලිද මෙහෙම අපි කියනවා තීර්යක් තරංග කියලා ඔබලන අංශු මේ කියන්නේ බුදේ ද්‍රව්‍ය මේ කියන තමයි ගැළුවක් නැහැ රයිට් මෙහෙම ලියමු මෙහෙම ලියාගන්න තීරය තරංගයෙන් පස්සේ ඒක මොකද තීරය තරංගයෙන් මොනවද ගන්න අපි මෙහෙම ලියන්න මාධ්‍යයේ අංශු කම්පණය වන දිශාවට माध्य अंशु कंपनी वन दिशावट अरे माध्य अंशु कंपनी वन दिशावट माध्य अंशु कंपनी वन दिशावट माध्य अंशु कंपनी वन दिशावट लंबक दिशावा कोसे लंबक दिशावा कोसे लंबक दिशावा कोसे लंबक दिशावा कोसे
සම්බුද දිසාවක් ඔස්සේ සම්ප්‍රේෂණය වන ලම්බක දිසාවක් ඔස්සේ සම්ප්‍රේෂණය වන ලම්බක දිසාවක් ඔස්සේ සම්ප්‍රේෂණය වන ලම්බක දිසාවක් ඔස්සේ සම්ප්‍රේෂණය වන තරංග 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 මාධ්‍ය අංශු කම්පන වන දිශාවට ලම්බක දිශාවක් ඔස්සේ සම්ප්‍රේෂණය වන තරංග තරංග තීරයක් තරංග ලෙස හැඳින්වේ තීරයක් තරංග ලෙස හැඳින්වේ තීරයක් තරංග ලෙස හැඳින්වේ හරි තීරයක් තරංග ලෙස හැඳින්වේ තීරයක් තරංග ලෙස හැඳින්වේ මාධ්‍ය අය උනායි දැන් මාධ්‍ය අංශු කම්පණය වන දිශාවට ලම්බකව සම්ප්‍රේෂණය වන තරංග ලම්බක දිශාවකට සම්ප්‍රේෂණය වන තරංග තීර්‍ය තරංග ලෙස හැඳින්වේ right මේක තුද වෙනවද සටහන් කරගන්න දෙයි මේ අංශ වල මුල් බින්දීම ඉහළ උපරිම සීමාවට යනවා පහළ උපරිම සීමාවට යනවා ආය මුල් බින්දීමට එනවා right ඒක දාගෙන උදේ සටහන් කරගන්නද සමහර කට්ටි බන්දියේ ඉඳලා තියෙන බන්දියේ සමහර කට්ටි තියෙන බන්දියේ ඉඳලා ඇදුවදී ඔහොම හදාගෙන යන නෝට් එක Hello. Adunde Hari right Hari Hari ne irunnada thirayak tarangayak thula dolane wana anshuwaka kaalaya samaga visthapana wenas wana aakare prasthana gatha karanna ewa prasthane pahak dala anudrana gila hatak dala thiyena shirsan inna තරංගායාමයේ සහ විස්තරයේ වගේ දේවල්. ඒතර උදේ දැන් මේ තරංගයක් තුල දෝලණය වන අංශුවක නේ විස්ථාපනයේ සමග කාලය නැත්නම් කාලයේ සමග විස්ථාපනයේ වෙනස් වන ආකාරය ප්‍රස්ථාරගත කරන්න බොහෝ විතර ඉඩ මදි වේවි වගේ නේ.
මේ අංශවල දෝලණයම අපි ප්‍රස්ථානිකව නිරූපණය කරමුද බලන්න Right. Apa yang kita tergantung pada budaya wisata apa nih? Right. Kita tergantung pada apa aja? Kita tergantung pada apa aja? Right. Itu kau deh. Apa yang budaya ini? Anshua mulbi hidi minna mana meten ame? Mulbi hidi minno? Itu adalah yang kita harusnya dana bantu perempuan istana mana na, kita tidak dana kita kamu, memang terima, atau ada memang dana bantu perempuan istana apa negri ana, gini, apa wena mulai ini dia mana, dana bantu perempuan istana apa negri gini, apa wena mulai ini dia mana. Dari batik beri misi tahun lagi lah, ayolah mulai di mana? Right? Kita sebut deh, aneh batik beri misi tahun ini lagi ini. Ayatnya mulai di mana? Hari, mereka, mereka ini dong yang nonton waktu. Itu udah, dan mang moya ada kian nih, udah mereka mi ansu dolar nih, ini ekdara nih, mi ansu dolar nih, ini ekdara mi, nih, ansu ekdara dolar nih, apa itu udah darang ke mi petra zaman kerang kira, mi itu nanti ansu udah, itu nanti dolar nih, nah, itu nanti ansu itu dolar nih, nah, mi hari itu ansu aja mau dolar nih, nah, ekdara iya lah, itu mami prasthara mi petra, itu lah adi nih, mi di ini udah Mulpi ini manusuk, ibas ya upari musa de nawasta, ibas de apa mulpi ini mana nawasta, anek peti upari musa ini nawasta, me, mulpi ini nawasta, ejar mudi me, metane A nang, metane B, metane D C, metane D D, A metane D, meti A Ika pete kupari musa di ati bi, mulpi hidi made di si, anik pete kupari musa di di, ai mulpi hidi made di i. Dan, baik, itu udah mie mie kau. Hari, ini masih putih, owa ke itu owa kan ya, mie makan di dia sini kan. Itu udah, Mei ansu ada putih, meter ini dalam meteran dia ada, A ini dalam, B itu yang ada putih yang kala kata minum ini, A ini satu mana mereka dapur mana mereka buat yang edin ini, A B ini dalam C ini dia yang kala kata minum yang kala berarti, A C ini dalam D ini yang ada putih yang kala kata minum, D ini dalam E ini dia yang kala kata minum. Itu orang yang kalah ya, tikka mereka di rumah ini dengan sahaja ini. Hari, mereka trikona akar wadin de beri gay. Mihman, mihman, mihman wadin de beri gay. Itu orang yang agak mudah. Mihman itu tuh mihman,
මේක අනුක්‍රමණයක් තමයි අගයක් තියෙන මේ මනස. ඒක ආකාර අනුක්‍රමණයක් තියෙන්නේ. හරි. එතකොට දැන් මේ කාලයත් එක්ක විස්ථාපන වෙනස් එකක් ගන්න අපුතේ ප්‍රවේගයක්නේ. උඩට යන්න යන්න ප්‍රවේගය මේක අඩු වෙලා අවසානදී ප්‍රවේගයේ බිඳුව වෙන්න ඕනේ. එතකොට දැන් මේ යන්නේ විදිහට මේක ප්‍රවේගයේ බිඳුව වෙන්නේ නැහැ කවදාවත්. ප්‍රවේගය අඩු වෙන්නේ නැහැ. ප්‍රස්ථාරයේ උදේ ප්‍රවේගය අඩු වෙන්න නම් මෙන්න මේ හැඩය දිනනකොට අනුක්‍රමණය එන්නේට අඩු වෙන්න ඕනේ. ඒ නිසා තමයි මේක වෘත්තාකාර වෙන්නේ. වැඩේ කිච්චර අදාළත්වයක් නැහැ. වැඩේ කිච්චර අදාළත්වයක් නැහැ. මෙහෙම ගියොත් එහෙම පුතේ මේක තියෙන ඒකාකාර අනුක්‍රමණයක්. එතකොට මේක මෙතින් අතර වෙන්නේ නැහැ. එහෙම දුත්. ඒ නිසා මේකේ පුතේ දැන් මේ අංශු උඩට යන්න යන්න යාගේ ප්‍රවේගය අඩු වෙලා උඩරිම තැනදී යාගේ ප්‍රවේගය ශුන්‍ය වෙන්න බැයි. ඒ නිසා තමයි මේ හැඩය මෙහෙම ඇවිල්ලා මේ මෙතන වඩා මෙතන අනුක්‍රමණය අඩුයි මෙතන අඩුයි මෙතන අඩුයි. අනුක්‍රමණය කියන්නේ මුදේ මේකේ ප්‍රවේගය එන්නේට අඩු වෙලා මෙතනදී ප්‍රවේගය 0 වෙනවා. එහෙනම් මේ ශීර්ෂයක තියෙන අංශුවක එහෙම නැත්නම් මුදේ නිම්නයක තියෙන අංශුවක ප්‍රවේගය කොතරද කියලා වොත් මුදේ ප්‍රවේගය බිඳුවක් වෙනවා. පැහැදිලිද? පැහැදිලිද? ශීර්ෂයක තියෙන අංශුවක නිම්නයක තියෙන අංශුවක ප්‍රවේගය හවොත් එහෙම මුදේ ප්‍රවේගය බිඳුව වෙනවා. ප්‍රවේගය උඩට යන්න යන්න අඩු වෙලා තමයි අවසාන ප්‍රවේගයේ ශුන්‍ය වෙන්න ඕනේ. අවසාන ප්‍රවේගයේ ශුන්‍ය වෙන්න ඕනේ. පැහැදිලිද? හැඩේ ත්‍රිකෝණාකාරව වෙන්න හේතු පැහැදිලිද? රයිට්. මෙන්න මේ වගේ අත්‍රා පොදේ ඇඳෙන්න ඕනේ. හරි? මෙන්න මේ වගේ අත්‍රා තමයි ඇඳෙන්න ඕනේ මේ කාලයත් එක්ක විස්ථාපන වෙනස් වෙන එක පොදේ තීරයක් තරංගවල. ඊට පස්සේ හතේ කියනවානේ ශීර්ෂ නිමලම් කරන්න කියලා. මෙන්න මේවා ශීර්ෂ. හරි? මේවා ශීර්ෂ. මෙදී මෙන්න මේවා ශීර්ෂ. මෙවුවා නිම්න. මෙවුවා නිම්න. ඒ ස්ථාන නිම්න පහළ තියෙන ප්‍රදේශ නිම්න ඉහළ උපරිම සීමාවන් ශීර්ෂ පහළ උපරිම සීමාවන් නිම්න. ඊට පස්සේ මුදේ තරංගායාමයේ තරංගායාමයේ අනුයාත ශීර්ෂ දෙකක් අතර දුර තරංගායාමයේ කියන්න පුළුවන්. රයිට් මේ තරංගායාමයට අපි තන් ලැම්ඩ කියලා. අනුයාත ශීර්ෂ දෙකක් අතර දුර අපට තරංගායාමයේ කියන්න පුළුවන්. අනුයාත නිම්න දෙකක් අතර දුර අපට තරංගායාමයේ කියන්න පුළුවන්. අනුයාත ශීර්ෂ දෙකක් අතර දුර තරංගායාමයේ කියන්න පුළුවන්. අනුයාත නිම්න දෙකක් අතර දුර තරංගායාමයේ කියන්න පුළුවන්. තරංගායාමයේ කියන්න පුළුවන්. හරි. අනුයාත ශීර්ෂ දෙකක් අතර දුර තරංගායාමයේ කියන්න පුළුවන්. අනුයාත නිම්න දෙකක් අතර දුර තරංගායාමයේ කියන්න පුළුවන්. ඒ වගේම මුදේ මේ මේ තරංගය තුල පිහිටි ඕනෑම අනුයාත සමාන පිහිටීම් දෙකක් අනුයාත ඕනෑම සමාන පිහිටීම් දෙකක් අපර තරංගායාමයක් කියන්න පුළුවන්. අනුයාත ඕනෑම සමාන පිහිටීම් දෙකක් අපර තරංගායාමයක් කියන්න පුළුවන්. මේ මෙතන මෙතන තරංගායාම කියන්න පුළුවන්. ඊට සූදී මෙතන ඉඳලා මෙතනට තරංගායාමයක් කියන්න පුළුවන්. තරංගායාමයක් කියන්න පුළුවන්. තව මේ තරංගායාම ඕනතරම් කරගහයි. හරි. මෙතනද මෙතන තියෙන තරංගායාමයක්. මෙතනද මෙතන තියෙන තරංගායාමයක්. ඊගස්සුදී මෙතනද මෙතන තියෙන තරංගායාමයක්. මෙතනද මෙතන තියෙන තරංගායාමයක්. මේ දෙක තරංගායාමයක්. තරංගායාමයක් කියලා කියන්නේ
තරංගයක් තුල දෝලණය වන අංශුවක තරංගයක් තුල දෝලණය වන අංශුවල අන්‍යාත සමාන පිළිදීම් දෙකක් අතර දුර අන්‍යාත සමාන පිළිදීම් දෙකක් අතර දුර ඒයි අතර දුර තරංග ආයාමයක් ඒයි අතර දුර තරංග ආයාමයක් මේක තරංග ආයාමයක් right ඊට පස්සේ අපි කතා කරමු දෙවි විස්තරය අනුව කරන්න කියලා විස්තරය කියන්නේ පුතේ මේ දෝලණය වන අංශුවක් නේ එයාගේ මධ්‍ය පිහිටුමේ ඉඳලා එක පැත්තකට සිද්ධ කරන උපරිම විස්ථාපණය අපි කියනවා පුතේ මොකක් කියලාද එයාගේ විස්තරය විස්තරයට දාන්නේ a a විස්තරයට දාන්නේ a නේ විස්තරය කියන්නේ මුදී මේ මධ්‍ය පිහිටුමේ ඉඳලා එක පැත්තකට ඉහළට හෝ පහළට තියෙන උපරිම උසට අපි කියනවා වාක්‍යය විස්තරයක් කියලා right තරංග ප්‍රස්තාරය ඇඳලා 6යි 7යි ප්‍රශ්න දෙකට උත්තර සම්පූර්ණ කරගන්න මුදී 6යි 7යි ප්‍රශ්න වලට උත්තර සම්පූර්ණ කරගන්න සම්පූර්ණ කරන්න ඉපණින් තරංග ආයාම කීපයක් ලොන් කර ගන්න පුතේ විස්තර ධර්ම වල පෙන්නන්න ශීර්ෂ නිම්න ලොන් කර පෙන්නන්න
Berenang kita tuh deh. Iga urusan yang api. Ibarat. Hai. Right. Ida sude atavinika apen ahanawa teerayak tarangeka me vistare mata randapawathinne mokadda kiyala pudu. Vistare mata Tirya tarangge ekak vistarema randapawa thina gune mokadda kiyala ahanawa. Mokadda? Tirya tarangge ekak me vistarema randapawa thinne. Ah, tarangge sattu shaktiya bohoma hondai. Bohoma hondai. Pude me vistarema randapawa thinne. Vistare wedi nan tarangge sattu shaktiya wedi. Hari tarangge satu sakti wedi hari doni sakti kiyan depa wenne doni tarangge mone wenne pude shaktiya kiyala kiyamu tarangge shaktiya pude vistaraya wedi wenna tarangge athula gabada wenna shaktiya wedi api dan mehema prastharayak mekema nirupane karoth pude mehema prastharayak gan doth denna mehema Ini me devi ne rata beke ne vistare wedi meke ayage shaktiya wedi etara pude tarangge ekak vistare magin nirupane wenne e tarangge shaktiya etakota aran api dan gamuka me kalin dibba tarangge a meya b kiyala deveni avasthawa b kiyala gamuka pude ne vistare adu avasthawa a vistare wedi avasthawa b kiyala gamuka Hari, hari itu kuda meja ke putih bege wedi kaget, kaget bege bege, Vege kiri balapan saja kayak nih, hebei
තරංගයේ විස්තරය වැඩි වෙන්න පුතේ එයා තුල කබඩා වෙලා තියෙන ශක්තිය වැඩි වෙනවා. එතකොට තරංගයකට ඕනනම් වැඩි දුරකට යන්න පුළුවන්. වැඩි දුරකට සම්ප්‍රේෂණය වෙන්න පුළුවන්. විස්තරයේ වැඩි වෙද්දි පුතේ එයා ගාව තියෙන ශක්තිය වැඩි. එතකොට එයාට ඒ ශක්තිය වැය කරමින් නේ තරංගයට වැඩි දුරකට යන්න පුළුවන්. හැබැයි වැඩි දුරකට යනවා කියන්නේ වේගය වැඩි කියන එක නෙවෙයි. වැඩි දුරකට යනවා නම් පුතේ එයාට වැඩි කාලයක් ගත වෙනවා. එතකොට වේගය සමානයි. වේගය සමානයි මේ දෙන්නගේ. අන්න එහෙම කෙලින් උත්තර ඍජු උත්තර දෙන්න පුළුවන් වෙන්න ඕනේ ඔයාට. මරු. හොඳේ මම මේ පාඩම සෑහෙන කට්ටක් කාලේ ගන්නු මොකද මේ ගඩියක් උගන්නන අමාරු පාඩමක් ඔන්ලයින් මේක. හරි. හරිද? වායුමය මාධ්‍යයක ඝන ද්‍රව වලට සාපේක්ෂව වායුමය මාධ්‍යයක වේගය අඩුයි. ඝන ද්‍රව වලට සාපේක්ෂව වායුමය මාධ්‍යයක උද තරංගවල වේගය අඩුයි. උදාහරණයක් විදිහට ධ්වනි තරංගවල වේගය වාතයේ තුලදී 340ක් විතර වෙන්නේ ඝන මාධ්‍යවලදී පුතේ 6000ක් විතර වෙනවා තප්පරයට මේක. ද්‍රව ජලයේ තුලදී 1500කට විතර ආසන්න වෙනවා වේගය. හරිද? right. එනම් අපි ගහනවා අටවිලියකේ දීර්ඝ තරංගයක විස්තරය මත රඳා පවතින ධ්වනි තරංගයේ සතු ගුණාංගයේ කුමක්ද? right. මෙහෙම ලියා ගන්න. තරංගයක විස්තරය මත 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 එම තරංගයේ සතු එම තරංගයේ සතු තරංගයක විස්තරය මත එම තරංගයේ සතු ශක්තිය එම තරංගයේ සතු ශක්තිය එම තරංගයේ සතු ශක්තිය නදා පවතී එම තරංගයේ සතු ශක්තිය රඳා පවතී විස්තරයේ වැඩි වන විට විස්තරයේ වැඩි වන විට විස්තරයේ වැඩි වන විට තරංගය සතු විස්තරයේ වැඩි වන විට තරංගයේ සතු ශක්තියද විස්තරයේ වැඩි වන විට තරංගයේ සතු ශක්තියද වැඩි වේ විස්තරයේ වැඩි වන විට තරංගයේ සතු ශක්තියද වැඩි වේ විස්තරයේ වැඩි වන විට තරංගයේ සතු ශක්තියද වැඩි වේ මේ පේපර එකේ අටවෙනි ප්‍රශ්නේ මොදේ ශක්තියද වැඩි වේ නමුත් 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 විස්තරය විස්තරය මත විස්තරය මත නමුත් විස්තරය මත තරංගයේ වේගය රඳා පවතී
තරංගයේ වේගය රඳානුභවති. විස්තරයේ මත තරංගයේ වේගය රඳානුභවති. Hari tahu kali agak gede, aduh tak kali agak negara. Wistare ready mana bide? Wistare ready mana bide? Wistare ready mana bide? Eh iya deh. Istare wedina wida tarange galu istare wedina wida tarange wedi durakata sampreshane ve istare wedina wida tarange wedi durakata sampreshane ve Other than right. Hi. You got to sit down. Padahal ini gede. Iga tahan apa ini? Nama ini ya. Tiada terangge ke prevege kerehi balan nopan sahaja. Tiada terangge gude prevege kerehi balapan ini naya monawat. Balapan ini naya. Me terangge dalam mereka kiban. Wistare balapan ini naya. Tarangga ayah me balapan ini ne. Dolan kala warta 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 yang budi, me ekka dolan yang sempurna winne kata winne kala. Me ekka dolan yang kian budi ansu ya, ya agi mulbi ini minta la, ekka bete ku beri musa lagi, ay mulbi ini mana villa, ane bete ku beri musa lagi, ay mulbi ini mana nabi, mulbi ini minta la, ekka bete ku beri musa lagi, mulbi ini mana villa. Anak berarti beri musuh lagi, ayam ulpi ini dimana? Era begini mereka dua orang yang aktif.
එතකොට මේ දෝලණය සම්පූර්ණ වෙන්න ගත වෙන කාලයට තමයි අපි කියන්නේ දෝලණ කාලාවර්තය කියලා. හරිද මුදේ? එතකොට විස්තරයට දාන්නේ අපි සිම්පල් a තරංගායාමයට දාන්නේ ලැම්ඩා දෝලණ කාලාවර්තය t අවසානයේ මුදේ සංඛ්‍යාතය. සංඛ්‍යාතය දාන්නේ සිම්පල් එක. මේ කියන කිසිවක් සංඛ්‍යාතය කියන්නේ තත්පරයකදී ඇතිවන දෝලන වාර ගන්නට. සංඛ්‍යාතය කියන්නේ තත්පරයකදී ඇතිවන දෝලන වාර ගන්නට. සංඛ්‍යාතය ගන්න පුළුවන් උදේ f සමානයි 1 යට දෝලන කාලාවර්තය මත 1 යට ආවර්ත කාලය. ඕකෙන් ගන්න පුළුවන්. හරි. එතකොට ආවර්ත කාලය කියන්නේ උදේ දෝලන කාලාවර්තයටමයි. ආවර්ත කාලය කියන්නේ දෝලන කාලාවර්තයටමයි. එතකොට මේ කියන සාධක කිසිවක් තරංගයක වේගය කෙරෙහි බලපාන්නේ නැති සාධක. විස්තරය වැඩි වුණා කියලාවත් තරංගායාමයේ වැඩි වුණා කියලාවත් සංඛ්‍යාතයේ වැඩි වුණා කියලාවත් ආවර්ත කාලය වෙනස් වුණා කියලාවත් තරංගයක වේගය වෙනස් වෙන්නේ නැහැ. නැත්තම් උදේ වේගය කෙරෙහි මේ සාධක කිසිවක් බලපාන්නේ නැහැ. ලියා ගන්න. කියේ මොකද්ද? 10 වෙලේක 9 වෙලේ තීරයක් තරංගයක ප්‍රවේගය කෙරෙහි බල නොපාන සාධක ඔය තියෙන්නේ. බල නොපාන සාධක. ලියා ගන්න. බල නොපාන සාධක ටික. හරි හරි බලපාන්නේ නැති සාධක උදේ ඉගෙන ගන්න අපි 10 වෙනි ප්‍රශ්නේ තරංගයක වේගය කෙරෙහි බලපාන සාධක අහනවානේ මොනවද පුතේ තරංගයක වේගය කෙරෙහි බලපාන සාධක මොනවද තරංගයක වේගය කෙරෙහි බලපාන සාධක අමාධ්‍ය බලපානවා මේ තරංගයේ සම්ප්‍රේෂණය වන මාධ්‍ය ස්වභාවයන් බලපානවා පුතේ මාධ්‍යයේ තියෙන අංශු ප්‍රමාණය මාධ්‍ය අංශු වල ඝනත්වය නේ මාධ්‍ය අංශු වල ඝනත්වය මාධ්‍ය පවතින අංශු ප්‍රමාණය මාධ්‍ය අංශු වල ප්‍රත්‍යාස්ම ස්වභාවය නේ මාධ්‍යමයි බලපාන්නේ පුතේ මාධ්‍ය අංශු වල ස්වභාවය මාධ්‍ය අංශු වල ඝනත්වය නේද මාධ්‍ය අංශු වල ප්‍රත්‍යාස්ම ස්වභාවය බලපානවා තරංගයක වේගය කෙරේ ඊට අමතරව පුතේ පරිසර උෂ්ණත්වය බලපානවා පරිසර උෂ්ණත්වය බලපානවා හරි පරිසර උෂ්ණත්වය බලපානවා ඔබ තමයි උදේ බලපාන සාධක හරි එතකොට මේ තරංගයක වේගය කෙරෙහි බලපාන්නේ උදේ ඒ තරංගය සම්ප්‍රේෂණය වෙන මාධ්‍ය එයා මේ ඝන මාධ්‍යයක් තුලින්ද යන්නේ ද්‍රවයක් තුලින්ද යන්නේ වායුවක් තුලින්ද යන්නේ කියන තමයි ප්‍රධාන වශයෙන් බලපාන්නේ තරංගයක වේගය කෙරෙහි මේ තරංග ලක්ෂණයේ කිසිවක් තරංගයක වේගය කෙරෙහි බලපාන සාධක නෙවෙයි. හරිද මුදේ? අපිට කියද හැකි එක මාධ්‍යයේ ස්වභාවය. ඒ කියන්නේ ඝන ඝන ද්‍රව වායු. හරි මුදේ? මාධ්‍යයේ
ස්වභාවය මාධ්‍යයේ ස්වභාවය right මාධ්‍යයේ අංශු වල ඝනත්වය අංශු වල ඝනත්වය ඊට පස්සේ පුතේ මාධ්‍යයේ අංශු වල ප්‍රත්‍යස්ත ස්වභාවය ප්‍රත්‍යස්ත ස්වභාවය හරිදුනේ මේ අතරම මාධ්‍ය උෂ්ණත්වයේ බලපාන මාධ්‍ය උෂ්ණත්වයේ බලපාන මාධ්‍ය උෂ්ණත්වයේ බලපාන මාධ්‍ය උෂ්ණත්වයේ බලපාන නවයේදී උත්තර දෙන්නේ ඔය විදිහ තරංග ලාස්ටර් කරේ කියලා වෙන්නන්ට තරංග ස්වභාවය කියලා වඩා හරි තරංග වල ලාස්ටර් කරේ කියලා යන්නේ නවයේට මේ 10ට බලපාන සාධක මේ බල නොපාන සාධක බලපාන සාධකයි බල නොපාන සාධකයි හරිද 11 තරංගයක ප්‍රවේගය ගණනය කරන එක සම්බන්ධයෙන් කියා ඒ පද හඳුන්වන්න ලබුදේ ප්‍රත්‍යාස්ත ප්‍රත්‍යාස්ත නෙමෙයි ප්‍රත්‍යාස්ත ප්‍රත්‍යාස්ත ඇදෙන සුළු ප්‍රත්‍යාස්තය කියන්නේ මුදේ මේ අංශු වලට ඉස්සරහට ගිහිලා චුට්ටක් ආයේ පස්සට එන්න පුළුවන් වගේ ස්වභාවයක් නැත්තම් චුට්ටක් උඩට ගිහිලා පහළට එන්න පුළුවන් වගේ ස්වභාවයක් එකතන හිර වෙලා හයි වෙලා නිකන් ගල් වෙලා තියෙනවා වගේ කියන අදහසක් නෙමෙයි එයාට ඔබම ඔබ යන්න පුළුවන් චුට්ටක් එයා දිගටම යන්නේ නැහැ ඉස්සරහට චුට්ටක් ඉස්සරහට ගිහිලා ආයේ පස්සට එනවා දිගටම යන්න යන්නේ නැහැ හරි ප්‍රත්‍යාස්ත කියන්නේ ඒක හරි හරි මොකද උදේ තරංගයක ප්‍රවේගය ගණනය කරන්න පුළුවන් සම්බන්ධය මොකද්ද v සමානයි f lambda v සමානයි f lambda හරි v සමානයි f lambda එතකොට උදේ මේකේ v කියන්නේ පද හඳුන්වන්න කියලා දෙනවනේ v කියන්නේ තරංගයේ වේගය ms ඍණ 1 f සංඛ්‍යාතය hertz එහෙම නැත්නම් s ඍණ 1 lambda තරංගායාමයේ මීටර් වලින් ආදේශ කරන්න තරංගායාමයේ
ප්‍රත්‍යාවර්තනමේ පත්‍යාස්ත ප්‍රත්‍යාවර්තනමේ මොකද එතකොට ප්‍රවේගයක් නැද්ද කියන්නේ මොකද අතාලේ වේගය අවතන වේගය කියන්නේ නැහැ මට ප්‍රවේගය කියලා ගන්න ඒකට ලොක්නේ අදු දෙ ඕ තමයි සම්බන්ධය දැන් ඔයාලා ප්‍රශ්නයක් එන්න බැයි තීරි බන්ති දෙකට එන්න නම් මේ ප්‍රශ්නයක් එන්න දෙයක් නැහැ මම මේක පැහැදිලි කර දෙන්නේ දැන් මෙතන වේගය ඩිපෙන්ඩ් වෙනවානේ පුතේ වේගය රඳා පවතිනවානේ මේ දෙන්න වෙනස් වෙද්දි නේ සංඛ්‍යාතේ වැඩි වෙද්දි තරංගායාමේ වැඩි වෙද්දි අඩු වෙද්දි වේගය වෙනස් වෙනවානේ හැබැයි වේගයේ ගරි බලපාන බල නොපාන සාධක විදිහට තරංගායාමයේ සංඛ්‍යාතය මන් දිලා තියෙනවා බලපාන්නේ නැහැ කියලා බලපාන්නේ නැති සාධකයක් විදිහට දිලා තියෙනවා නෙමෙයි නේ බලන්නකෝ තරංගායාමයේ සංඛ්‍යාතයයි වේගය කෙරෙහි බලපාන්නේ නැති සාධක විදිහට දීලා තියෙනවා. හැබැයි ඒ දෙන්නගේ ගුණිතයෙන් මොනේ පුතේ ප්‍රවේගය අරන් තියෙන්නේ මෙතන. ඒ දෙන්නගේ ගුණිතයෙන් මොනේ ප්‍රවේගය අරගෙන තියෙන්නේ පුතේ ඔක. එතන මොකද වෙන්නේ? වාතය තුල ධ්වනි ප්‍රවේගය ගත්තොත් 340 කියන එක මේ v සමානයි එප්ලන්ඩානේ මේ දෙන්නගේ ගුණිතයෙන් ප්‍රවේගය ලැබෙන එක ඇත්ත මේ වාතය තුල ධ්වනි ප්‍රවේගය 340යි නම් පුතේ සංඛ්‍යාතයේ 34 වෙලා තරංගායාමයේ 10 වෙන්න පුළුවන් හරි හැබැයි වෙන තරංගයක් ආවොත් පුතේ සංඛ්‍යාතයේ 10 වුණොත් එයාගේ තරංගායාමයේ 34 වෙලා වාතය තුලදී යා ගමන් කරන්නේ 340මයි එතකොට වාතය තුල ධ්වනි තරංගයක වේගය 340 නිසා වෙනත් අගයක් නෙවෙයි එතකොට සංඛ්‍යාතයේ වැඩි වෙද්දී තරංගායාමයේ අඩු වෙනවා සංඛ්‍යාතයේ අඩු වෙද්දී තරංගායාමයේ වැඩි වෙලා මේ දැපුදේ සංඛ්‍යාතයේ වෙනස් වෙලා වේගය වෙනස් වෙලා නැහැ තරංගායාමයේ වෙනස් වෙලා වේගය වෙනස් වෙලා නැහැ ඒ කියන්නේ එහෙනම් සංඛ්‍යාතයේ තරංගායාමයේ වෙනස් වුණාට සංඛ්‍යාතයේ තරංගායාමයේ වෙනස් වුණාට වේගය වෙනස් වෙනවද නෑ වේගය වෙනස් වෙන්නේ නැමි හැබැයි වේගය අපිට මේ දෙන්නගේ ගුණිතයෙන් ගන්න පුළුවන් එක හරි ගුණිතයෙන් ලැබුණාට පුතේ ඒ දෙන්නගේ ඒ දෙන්න වෙනස් වෙද්දි නේ මෙයා අඩු වුණා හෝ වැඩි වුණා හෝ කියලා මොදෙන්නේ වේගය වෙනස් වෙන්නේ නැහැ එක්කෙනෙක් වැඩි වෙද්දි අනෙක් කෙනා අඩු වෙනවා එකෙනෙක් අඩුයි දැනෙත් කෙනා වැඩි වෙලා වේගයේ නියතව තියාගන්නවා වේගයේ කියන නියතව තියාගන්න මේ දෙන්න දැන් වෙනස් වුණා කියලා වේගය වෙනස් වෙලා නැහැ එහෙනම් වේගයේ නියතයක් මාධ්‍ය වාතය නම් වාතයේදී බුදේ ධ්වනි තරංග වල වේගය 340යි ඒක මේ සංඛ්‍යාත වෙනස් වුණා කියලා ඕ තරංගායම් වෙනස් වුණා ඕ කියලා වෙනස් වෙන්නේ නැහැ පැහැදිලිද පැහැදිලිද සංඛ්‍යාතය වෙනස් වෙලා තරංගායාම වෙනස් වෙලා හැබැයි ප්‍රවේගය වෙනස් වෙලා නැහැ
හරි හරි 12 වෙනි ගානේ 12 වෙනි එකේ 0 ගණන් පහක් v සමානයක් ගන්න දාන්න තියෙන ඉක්මනින් හදන්න 12 වෙනි එකේ ගණන් පහක් දිනවා v සමානයක් ගන්න දාන්න තියෙන්නේ ඉක්මනින් හදන්න
තත්පරයට වදාවක් ලැම්ඩා 6 සෙන්ටිමීටර් දෙන්නේ හරි 12.72 7.2 ms රිනේක ms රිනේක 7.2 ms රිනේක බලන්න හතර තරංගයක අනුනාද ශීර්ෂ හතරක් අතර දුර මෙලගේ ගණන් මම පන්ති හැදුවා අනුයාත ශීර්ෂ හතරක් අතර දුර සෙන්ටිමීටර් 18යි අනුයාත ශීර්ෂ හතරක් අතර දුර සෙන්ටිමීටර් 18යි right තත්පර එකකදී දෝලන වාර තත්පරයකදී දෝලන වාර 140ක් කරනවලු හරි තත්පරයකදී දෝලන වාර 140ක් කරනවලු උදේ දැන් ශීර්ෂ හතරක් අතර මෙතන තරංගායාමයක් තියෙනවා මෙතන තරංගායාමයක් තියෙනවා මෙතන තරංගායාමයක් තියෙනවා ඔයාලා තරංගායාම තුනක දුර තමයි මේ දීලා තියෙන්නේ මේ තරංගායාම තුනක දුර දීලා තියෙන්නේ එතන මුදේ ලැම්ඩ වතාවක් තුන තමයි සෙන්ටිමීටර් 18 වෙන්නේ එහෙනම් දෙපැත්තම තුනෙන් බෙදපුවාම ලැම්ඩ 6යි සෙන්ටිමීටර් වෙනවා lambda 6 cm වෙනවා. එතකොට අපට දැනගන්න කිවි සමානයි f lambda තත්පරයකදී ඇතිවන දෝලන වාර ගන්න තමයි මුදී සංඛ්‍යාතය කියලා කියන්නේ. එහෙනම් 140යි තත්පරයට වදාවක් 6 බෙදීම 100 මීටර්. මෙන්න මේක කැපෙනවා. 14 ඒවා 6ක් 60 24යි 84යි 10 විදුනාම 8.4යි ms රිනේක එක එක විදිහේ ගණන් එක එක විදිහේ ගණන් අතන අනුයාත ශීර්ෂ දෙකක් අතර දුර මෙතන අනුයාත ශීර්ෂ හතරක් අතර දුර තත්පරයකදී ඇතිවන දෝලන වාර ගණන මේ සංඛ්‍යාතයේ ප්‍රකාශ කරන විවිධ ක්‍රම හරි සංඛ්‍යාතයේ ප්‍රකාශ කරන විවිධ ක්‍රම අවසාන ගණිතන සහාන ගුණවර්ධන මයිකේකව කරගන්න උදේ right තරංගයක තරංගායාමයේ මීටර 4ක් වන අතර ආවර්ත කාලයේ 0.2යිලු තරංගයක තරංගායාමයේ මීටර 4යි උදේ මේ පස්වෙනි කාරණේ ආවර්ත කාලයේ 0.2යිලු ආවර්ත කාලයේ 0.2යිලු එහෙනම් මුදි දැන් වේගය හොයන්න අපට f ලම්ඩානේ f හොයාගත හැකි වේගයෙන් f සමානයි 1 යට t හරි f සමානයි 1 යට t කියන්නේ මුදි 0.2යි f සමානයි 5යි හර්ස් F සමානයි 5 Hz V සමානයි F lambda F 5යි තත්පරයට lambda 4යි මීටර් V සමානයි 20යි ms රිනේක ද අර
මෙහෙමෙන්නේ දශම අට දෙන්නේ ආවර්ත කාලය දිලා දිනුදි ආවර්ත කාලයෙන් අපි සංඛ්‍යාතේ හොයාගෙන ඉන්න ඕනේ ආවර්ත කාලයේ මුදේ සංඛ්‍යාතේ හොයාගෙන ඉන්න ඕනේ මේ ආවර්ත කාලයේ දිලා දින දශම දෙක කියලා එතකොට f අපි හොයා ගන්න ඕනේ f සමාන 1 + t කියන සම්බන්ධයෙන් මේ 1 + දශම දෙකයි කියන මුදේ උත්තරේ 5යි 5යි එතකොට සංඛ්‍යාතේ 5යි තත්වරයට තරංගායාමයේ 4යි මීටර් 4 + 5 20යි මේ ශ්‍රේණියක Ari, adu parti di mana badagan di kumadi islam oke. Adu parti di mana badagan islam. Pasna bahama di mana bode ke. Adonde Dalam tulis malam ini,
නවත්නේ පළවෙනි එක. නවත්නේ පළවෙනි එක. බලන්න. සංඛ්‍යාතයේ 256 ඇලු තරංගයේ 1024 ක වේගයෙන් සම්ප්‍රේෂණය වේ තරංග ආයාමයේ කොච්චරද කියලා අහලා තියෙනවා බලන්නද සංඛ්‍යාතයේ 256 ඇලු මේ 13 එක සංඛ්‍යාතයේ 256 සංඛ්‍යාව 256 වේගය 1024 හරි ලැම්ඩා දැන් අපි v සමානයි f ලැම්ඩා v 1024 ms 3 right සංඛ්‍යාතයේ 256යි තත්පර හරි වදාවක් ලැන්දා කැපෙනවා Benar benar kapan? Meter lalu muter ini apa? Desiya panas saya panasnya dolar itu dia hatarai meter. Hatarai meter. Hatarai meter. Hatarai meter. Hari, dapat saya dengar, sangkiatnya pansi dolahai, bege kesini siapa dai, sangkiatnya pansi dolahai, bege, kesini siapa dai, tarangga yang mehani, hari, bisa mana ya flanda. F දෙපැත්ත බෙදෙමින් ලැම්ඩා හොයන්න දෙපැත්ත 512 බෙදෙනවා කෙලින්ම 512 තත්පරයට මෙන්න මේක කැපෙනවා ලැම්ඩා තත්පරයට කැපිලා යනවා කියදෙන්න Eka ada hatrai meter, mereka pun Eka ada hatrai. Paling kecil sih ada mana hatrai itu. Itu ada Eka ada hatrai kianne, bintu ada sama dekai pahai meter, bintu ada sama dekai pahai meter, bintu ada sama dekai pahai meter. Nattang, sentimeter si pahai. Tumi nih kan, tapi si tarangnya kesangkia teh harus iya ini. Wege di latino. Kontrol.
පන්සිය යයි තරංගයන් මෙහානවා මේ ප්‍රැක්ටිස් කරන්න දීලා තියෙන හොඳේ හොඳේ තරංගයන් මෙහානවා Kevin, pahami di mana lagi ane? Ekai dasama dekai pahai meter, centimeter ini kuat, ekas ini si pahai. Hotter, tarangnya itu berbeda dunsi hatali hai. Prevege tungsi hatali hai v tungsi hatali hai tarange tatparayakata dorana wara 20ak karana walu eka tatparayakata dorana wara 20ak karana walu e kiyanne mude sankhyate 20 years tatparayakata apen hane lambda v samanai f lambda v kiyanne Tunsi hatali hai MS Rineka samana F visai tatparayata watawak lambda right bedenawa visai S Rineka meyata kapenawa lambda binduwata binduwa kapenawa 34 dekata bedunahama 17 meter Again, sangkaya teh hertz disipahai kiala wikian. Tatpere ker sindekan doran waro dama kutikian sangkaya teh kiala. Tatpere ker sindekan doran waro dama ikian sangkaya teh kiala. Wege tungsi yaitu. Apa yang mana tarangga yang kami kocor. Tarang
එතකොට ඔයාලට පුළුවන් ඔයා ගත්ත තියරි නොලෙජ් එක ඔයාලට ප්‍රැක්ටිකලි භාවිතා කරන්න පුළුවන් ද පේපර් එකක් ඇතුලේ කියන එක. එතන මේ ප්‍රශ්න ඉක්කලා තියන්න. අද උගන්වපු ටික නැත්නම් සාකච්ඡා කරපු ටික පැහැදිලිද? වැඩිපුර ප්‍රශ්න තමයි මේක දැන් තියෙන්නේ. ප්‍රශ්න සාකච්ඡා කරේ. පැහැදිලිද මුදේ? බලුව ටිකක් කරමු. පළවෙනි පාඩම දෙවෙනි පාඩම මේක කරමු බලුව ටිකක්. පැහැදිලි? මොන හරි කරුණු තියෙනවා නම් අහන්න රෙකෝඩින් එකත් මම තව පොඩ්ඩකින් දාන්න. ඒකත් අවශ්‍ය නම් ආයතාවක් බලන්න. මොනා හරිමත් ඔය හැරි තැනක ගැටලුවක් මතුනා නම් අහන්න. ඒක ඔයා සාකච්ඡා කරද්දිත් අහන්න පුළුවන් වාට ඔන්ලයින් එක මයික් එකත් ඔන් කරන්න පුළුවන්. රයිට් මයික් ඔන් කරන්නත් පුළුවන්. වාට කැමති විදිහට අහන්න පුළුවන් මම කියන්නේ මේක හරියට ඉගෙන ගමු අපි. හරි? බැලද? තරංගයාමේ ආවර්තක කාලය මුදුත් හරි. ඒකට මුදේ කරලා තියෙන 12 ඉ කියවල හරි. තරංගයාමේ ආවර්තක කාලය මුදුත් වෙවේ ඔයාලට ඒ උත්තරේ මෙන්න ඕනේ. පැහැදිලි? රයිට් මේක බලන්න තව ගණන් තියෙනවා දැන් ඒක තරංග පාඩම මතක් කර ගන්න පුළුවන් එඩිට් කරමු බදාදා උදේට අපි අම්ල වස්ම පාඩමේ ඉදිරි ටික කරමු ඒ ටික කරද්දී දර්ශක කොටසක් අහු වෙනවා ඒක ප්‍රැක්ටිකල් තියෙනවා ප්‍රැක්ටිකල් ටික මම මේ සතිය උදේ වරුවක කරනවා එහෙම වුණොත් එහෙම මම ඔක්කොම ටික ලෑස්ති කරලා තියෙන ප්‍රැක්ටිකල් කරන්න එහෙම වුණොත් ප්‍රැක්ටිකල් ටික මේකේ උදේ වරුවේ කරනවා පැහැදිලිද රයිට් එහෙනම් උදේ නතර කරමු උදේ හැමෝටම අයබෝවන්. Hi, Bhavan sir.